फ्रंटलाइन එකකට වන උද්‍යානයේ මේකත් පොඩ්ඩක් තියෙනවා. මේක පොඩි ගාම්භීර වෙනමුණින් ගන්නෙ නේ. නොන්ඩි ගතියක් තියෙනවද? ඒ කකුල එකක් බරෙච්ච එක. ඕ මරණයි කොහොනේ කකුල බැරි වෙච්ච එක. නෑ නේද? කකුල බැරි වෙච්ච එක මරණයි කො හොඬේ කොට එක මරණයි කිව්වත් කිව්වා. මට අහුනේම නෑ උන් දෙන්න. තව එක කෙනෙක් කිව්වා කට අත්පැකල් දෙන්නෙක් කියා උන් දෙන්න නෑ. උඹක් ඉස්සර. ඔව් ඒක එක තැන් වල ගිහිල්ලා. එක තැන ගිහින් නෑ නෑ උඹ. ආවනේ තිබ්බා. කමල් බෑග් ඉන්නව කතා කරා. නෝන්දියා. කමල් බෑග් ඉන්න මාකන් දෙන්නේ ඉන්න බොරපොළ ඉන්නවා ඇතේ. බොරපොළ ඇතා කියලා. මම දවස් දෙක තුනක් ගියා අල්ලගෙන බැලුවා. ඉතින් මොනවද බෑග් අද නෑනද අර මේ ඩවුන්ලෝඩ් කවුද තන්ඩර් ගැව්වේ? මම ගිහින් අය මම මෙතන බලන්න මේක උඩ යහෝ සංකේතය එහෙනම් අරේට යන්නේ නැතුව පල්ලෙහාට බහලා ඇත්තේ සෙට් එක නේ? ඔක්කොම දිවන්නේ කරේ කැලේට ගියාද? ඔය හෙච්ච බය නන්ද ඔය ඒසරකට ඔක්ක බය නැහැ. අනිත් සෙට් එකම බයයි. මෙයාගේ කකුලේ ආබාධයක් තියෙන හයියෙන් දුවන්න බැරි වෙන්නේ නේ. නොන්ඩියක් දිව්වේගේ මූ දුවයි. මොන්ගේ ජීවි අඩියෙන් දෙකේ මහායෙන් දුවන්න බෑ. පැනපැනනේ. අපි පන්නුවෙන් යනවා නේද? ඇක්ටිවිටි දුවන්නේ. එන්ජින් වල හදට එයා බයයි. කැප් එක නම මේක. මම කියන්නේ ඒගොල්ලෝ වැඩි කියන බයනේ තියෙන්නේ. සංගලෙකුත් තියෙන්නේ. මම කම්පාල කොහොමද යන්නේ?